ආයුබෝවන් යාළුවනේ, අද මම ඔයාලට අරගෙන ආවේ කිසිම ආයෝජනයක් නැතුව තමන්ගේ මොබයිල් ෆෝන් එකෙන් සරල ගේම් එකක් ගහලා කෙලින්ම සල්ලි එහෙමත් නැත්නම් බිට්කොයින් හොයන්න පුළුවන් 100%ක්ම විශ්වාසවන්ත අලුත්ම ඇප් එකක්, ගේම් එකක්. ඉතින් මේකේ තියෙන විශේෂම දේ තමයි ඔයාලට මගේ කලින් වීඩියෝ වල බිට්කොයින් බ්ලාස්ටර් සහ බිට්කොයින් පොප් කියන ගේම් දෙක රිවිව් කරා. ඉතින් ඒ ගේම් එකේ සමාගමෙන්ම කරන තවත් ඇප් එකක් තමා මේක. ඉතින් ඔයාලා දකින්න ඇති මගේ පළවෙනි වීඩියෝ එක දැක්කනම් මම ඔයාලට ලයිව් විඩ්‍රෝ එකකුත් දාලා පෙන්නනවා මේකෙදි. ඉතින් ඒ සමාගමේම තවත් අලුත් ඇප් එකක්. එහෙනම් අපි කෙලින්ම වැඩේට යමු. මුලින්ම ඔයාලා කරන්න ඕනේ මම පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ සහ කමෙන්ට් සෙක්ෂන් එකේ දාලා තියෙන ලින්ක් එකෙන් ගිහිල්ලා බිට්කොයින් පුට් ෆයිට් කියන ගේම් එක ඔයාලා ඉන්ස්ටෝල් කරගන්න ඕනේ. ඉන්ස්ටෝල් කරගෙන ඕපන් කරගන්න තියෙන්නේ. මම මේ විදිහට ඉන්ස්ටෝල් කරගන්නවා. ඉතින් මේකත් හොඳ රිවිව් තියෙන මිලියනයකට වැඩිය අධික ප්‍රමාණයක් කට්ටිය ඩවුන්ලෝඩ් කරපු හොඳ ඇප් එකක්. ඉතින් ඔයාලට හොඳ රිවිව්ස් බලා ගන්නත් පුළුවන් මේ ඇප් එකෙන්. ඉතින් කලින් සමාගමේම තමා මේ ඇප් එකත් බය නැතුව ඔයාලට වැඩ කරන් යන්න පුළුවන්. හරි, දැන් මං ඇප් එක ඕපන් කරගන්නවා. ඇප් එක ඩවුන්ලෝඩ් කරලා ඕපන් කරගත්ත ගමන් ඔයාලට බලා ගන්න පුළුවන් මේකේ කලින් ඇප්ස් වල වගේම ඔටෝමැටිකලිම ඔයාගේ Google account එකට කනෙක්ට් වෙනවා. ඔන්න බලන්න මගේ කලින් ඇප්ස් දෙකේ තිබුණ බිලින්ස් පොයින්ට් ප්‍රමාණය මෙතන උඩින්ම කෙලින්ම අප්ඩේට් වෙලා තියෙනවා. ඔයාලා අලුත් කෙනෙක් නම් උඩ තියෙන get started කියන get started වලට ගිහිල්ලා Google account එකෙන් log වෙන්න විතරයි තියෙන්නේ. ඉතින් මගේ කලින් වීඩියෝ එකත් බලපු කෙනෙක් නම් ඒක කරන්න හැටිත් දන්නවා. ඒක කරන්න දෙයක් නැහැ. කෙලින්ම account එකට log වෙනවා. හරි. අරගෙන මේ ගෙඩියට අපට තියෙන්නේ මෙන්න මේ ගෑරුප්පුවෙන් මෙම මේව කරන්න. ඉතින් මේකේ එක ගෑරුප්පුවක් උඩ ගෑරුප්පුවක් වැදුනොත් මේක ගේම් එක ඕවර් වෙනවා. හැබැයි මේකේ තියෙන පට්ටම වාසියක් තමයි ඔයා පැරදුනත් දිනුවත් ඔයාට හැම වටයකටම පොයින්ට් ටික ලැබෙනවා. මේ විදියට ඔයාලට ප්ලේ කරලා මම පෙන්නන්නම්. ස්කෝර් එක ගියා. ඒ වගේ හරිම සරල ගේම් එකක් මේකේ තියෙන්නේ. ඔයාලට බලා ගන්න පුළුවන්. ලේසියෙන්ම ප්ලේ කරන්නත් පුළුවන්. මේ විදියට. ඉතින් ඔයාලට කලින් ඇප් එක ඩවුන්ලෝඩ් කරගත්ත විදියටම මේකෙත් හරිම ලේසියෙන් පොයින්ට්ස් ප්‍රමාණයක් එකතු කරගන්න පුළුවන් ඔයාලගේ ඇප්ලිකේෂන් එකට. ඉතින් මෙන්න මේ විදියට දවසට ලැබෙන පොයින්ට් ප්‍රමාණය එකතු කරගන්න පුළුවන්. දවසට සෙල්ලම් කරන්න ලිමිට් එකක් තියෙනවා වට 20ක්. ඉතින් ඒ ප්‍රමාණය ඇප් තුනේම ඔයාලට ප්ලේ කරන් පස්සේ විශාල පොයින්ට් ප්‍රමාණයක් එකතු කරගන්න පුළුවන්. ඉතින් යාළුවනේ දැන් අපට බිලින්ග් සමාගමේ සුපිරිම ගේම් තුනක් තියෙනවා. ඒකම වොලට් එකට සල්ලි එකතු කරන්න මේ ඇප් තුනම සෙල්ලම් කරලා එකතු කරගන්න සල්ලි ඔක්කොම එකපාර කොහොමද Coinbase එකට ලයිව් විඩ්‍රෝ කරගන්නේ කියලා මම මීළඟ වීඩියෝ එකෙන් ලයිව් පෙන්නන්නම්. ඒ වීඩියෝ එක මගහර ගන්නේ නැතුව බලන්න. අපේ e-money master channel එක දැන්ම subscribe කරලා like එකක් දාලා සෙට් වෙන්න. ඔයාලට මොනවා හරි ගැටලුවක් තිබුණොත් පල්ලෙහෙන් කමෙන්ට් කරන්න. ඒ වගේම මේ වගේ තවත් ඇප් එකක් ඔයාලට අවශ්‍ය නම් අනිවාර්යයෙන්ම පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ next කියලා කමෙන්ට් එකක් දාන්න. මම අනිවාර්යයෙන්ම මේ වගේ සුපිරිම ඇප් ටිකක් ඉදිරියටත් අරන් එනවා..